සුබසන්ද මේ බලන් ඉන්න සියලු දෙනාට. අද අපි මේ බලන්න යන්නේ සාමාන්‍යයෙන් මෝටර් සයිකල් පදිනාට තියෙන ප්‍රශ්නයක්. මේ ෆෝක් ඔයිල් ලීක් වෙන සිද්ධිය සම්බන්ධව. දැන් මේ මෝටර් සයිකලෙත් මේ ෆෝක් ඔයිල් ලීක් එක තියෙනවා. ඉතින් අපි මේ ෆෝක් ඔයිල් සීල් එක තියෙන බූට් එක පොඩ්ඩක් ගලවලා බලමු. දැන් මොකද මේකේ තත්ත්වය කියලා. දැන් බැලුවාම ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ අපි හොඳට ලං වෙලා බැලුවොත් මේකට මේ ෆෝක් ඔයිල් ලීක් වෙලා මේක පිරීලා පවා තියෙනවා තුලේ ෆෝක් ඔයිල්. ඒ කියන්නේ මේ ටිකක් දරුණු තත්ත්වයේ ෆෝක් ඔයිල් ලීක් එකක් තියෙනවා මේ දකුණු පැත්තේ ෆෝක් එකේ. ඔයාලට ඈතින් පේනවා ඇත්තට වම් පැත්තේ එකෙත් කිසි ලීක් එකක් තියෙන බව පේනවා. ඉතින් මේක මේ ගෑරේජ් එකකින් රිපෙයාර් කරන්න ගියොත් අපිට මේ ෆෝක් ඔයිල් සීල් දාන්න කියලා කියයි. ෆෝක් ඔයිල් උත් අලුතෙන් දාන්න වෙනවා. ඒකට අපි සුළු ප්‍රතිකරණයක් බලන්න පොඩ්ඩක් මේක ඉස්සෙල්ලා හොදලා බලමු. ඉස්සෙල්ලා මේක අපි මෙන්න ජලයෙන් හොඳින් සෝද ගන්න. එදී අපි මේ හයි ප්‍රෙෂර් කරපු වතුර නම් පාවිච්චි කරන්න එපා. ඊට පස්සේ අපි දැන් මෙහෙම සබන් ටිකක් පාවිච්චි කරලා මේ කුණු දූවිලි එතකොට මේකේ තියෙන මේ අමතර ඒ ගෑවුණු ඔයිල් කොම පිරිසිදු කරගන්නවා මෙතනදී. සාමාන්‍යයෙන් මේ කුණු දූවිලි මේ ෆෝක් එක අසල රැඳී තිබීම නිසා තමයි මේ වගේ ෆෝක් ඔයිල් ලීක් වෙන්න බලන්නේ. මොකද මේ කුණු දූවිලි ගිහිල්ලා සීල් එකයි ෆෝක් බටේ අතර රැඳුනම තමයි මේ ඔයිල් ලීක් වෙන්නේ. ඒ වගේම මේ ෆෝක් බටෙත් කැපෙනවා හැම වුණත්. ඒ නිසා නිතරම මේවා මේ විදිහට පිරිසිදු කරලා තියාගන්න එක බොහොම හොඳයි. දැන් මේකේ ලීක් එක ටිකක් දරුණු හින්දා මේක හොඳින් මේම හොද ගන්නවා ඉස්සෙල්ලා. පාවිච්චි කිරීමේ අනතුරුව අපි මේක හොඳින් දැන් සෝද ගන්න පොඩ්ඩක්. එහා පැත්තට මම මේ වෙලාවේ සෝද ගන්නවා. මොකද එහා පැත්තේ සුළු ලීක් එකක් පේනවා. ඒක ලීක් එකක් මොන වුණත් ඒත් අර ඇතිල්ලෙන ස්වභාවයක් තියෙනවා මේ ෆෝක් බටේ. ඒ කියන්නේ අර අපි වීපින් කියලා හඳුන්වන සංසිද්ධියක තියෙනවා. වීපින් එකයි ලීකින් එකයි අතර පොඩි වෙනසක් තියෙනවා. ලීක් වෙන තැන්වල ලීක් එක දරුණු. දැන් මේක අපි හොඳින් සෝදගත්තා. දැන් මේක හොඳින් අපි පිරිසිදු රෙදි කෑල්ලකින් හොඳින් පිසදා ගන්න ඕනේ. මේ බටේ ෆෝක් බට සීරෙන් නැති විදිහට සිනිඳු රෙදි කැබැල්ලක් මේ සඳහා පාවිච්චි කරන්නත් ඕනේ. මේ බූට් එකත් අපි හොඳින් ඒකේ ඔයිල් තිබුණ දූවිලි වැලි වගේ දේවල් සියල්ල යටනවත් පරිදි හොඳින් පිසදා ගන්නවා. මේ සීල් එකත් හොඳින් අතුවට ඒ රෙදි කෑල්ල දාලා හොඳින් පිරිසිදු කරගන්නවා. දැන් මේක සම්පූර්ණයෙන්ම අපි පිරිසිදු කරගෙන තියෙනවා. ඊළඟට පොඩි ක්‍රමයක් බලමු මේ ෆෝක් සීල් එකේ ෆෝක් බටේ අතර තියෙන කුණු දූවිලි ඉවත් කරගන්න ක්‍රමයක්. මොකද කුණු දූවිලි හින්දා තමයි මේ ඔයිල් ලීක් එක වෙන්නේ බොහෝ විට. ඒ විදිහට කළා අපි මේක සමහර විට විසඳ ගන්න පුළුවන් වෙනවා. අපි හින්දා දැන් ඒකට පොඩි උත්සාහයක් දරමු. ඒ සඳහා අපි මෙන්න මේ වගේ අර ඔයගොල්ලෝ දැකලා ඇති ෂර්ට් එකකට අලුතින් ගන්නකොට කොලර් එක වටේ තියෙන පොඩි ප්ලාස්ටික් කෑල්ලක්. ඒ වගේ කෑල්ලකින් තමයි මම මේ කොක්ක වගේ එක කපලා හදාගත්තේ. මේක කතුරකින් කපලා හදාගත් එකක්. ඔයාලට මේකට ප්ලාස්ටික් කෑල්ලක් වගේ දෙයක් වුණත් හීන එකක් නම් පාවිච්චි කරන්න පුළුවන්. උනාට මම හිතනවා මේ අර වගේ මැටීරියල් එකකින් කපා ගන්න එක සුදුසුයි කියලා. දැන් මේක එක වතාවක් දෙවතාවක් කලින් පාවිච්චි කරපු එකකින් තමයි ඔයාලට නැමිලා වගේ පේන්නේ අර තැන්. මේකෙච්චර දැන් 3-4 වතාවක් පාවිච්චි කරන්න බැරි වුණත් අපි මේක මේ දැන් 3 වෙනි වතාවට පාවිච්චි කරන්න යන්නේ. අපි ඒක කරලා බලමු. මෙන්න මේ තියෙන්නේ ඒකේ මම ගත්ත ඡායාරූපයක් මේ කොටස. මෙන්න මේ හැඩයට කපා ගන්න ඕනේ. මේක අර පොඩි කොක්කක් වගේ තියෙන එකෙන් තමයි අපි කුණු දූවිලි ඇදලා එළියට ගන්න උත්සාහ කරන්නේ. දැන් මෙන්න මේක මට මේක මේ දැන් ඇත්තටම ඔයාලට පෙන්නන්න මෙහෙම තනි අතින් මේක කරන්න බෑ. මේක අත් දෙකෙන්ම කරන්න ඕනේ. දැන් කැමරා එකේ කාතකින් අල්ලන් ඉන්න මට ඒක ඇත්තටම කරන විදිය පෙන්වන්න අමාරුයි. දැන් මෙන්න මේ විදිහට තමයි ඒක වෙන්නේ. මම ඔයාලට දැන් මේ පෙන්වන්නේ ඒක සාමාන්‍ය වෙන විදිය. මේක ඇතුළට යවලා මේ කොක්ක වගේ කෑල්ල ඇතුළට තල්ලු කරලා මේක සම්පූර්ණ වටයක් මේක වටේ කරකවලා ආපහු උඩට ඇදලා ගන්න ඕනේ වැලි දූවිලිත් එක්ක. ඒක තමයි මේ සිද්ධ කරන්න ඔයාලට එච්චර පැහැදිලිව පේන්නේ නැහැ. උනාට ඒක කරන්න ඕනේ ඒක.
එතකොට ඒ කුණු විවිලි ඔන්නෝම අර ඒකේ රැඳෙනවා අර වක්ක වෙච්ච කොටසේ රැඳෙනවා. මම තදු කරලා ඇතුළට වටේට කරකවලා මම මේ තනි අතින් කරන්න බෑ මේක තනි අතින්. මම වලට වෙන විදිය විතරයි පෙන්නන්නේ. මේක රවුමට කරකවලා මෙහෙම ඇදලා ගන්න ඕන විදිය. එතකොට ඔන්න ඔය ස්ථානේ කුණු විවිලි වලට පෙනේ රැඳිලා තියෙනවා. ඒ වගේ ඒක කීප වතාවක් කරලා ඉවත් කරගන්න. මෙන්න මේ මට්ටමට තමයි ඒක ඇතුළට යවන්න ඕනේ. මේ මම මේ තියෙන්නේ ඒක ඇතුළට තල්ලු කරලා ඒ පෙන්නන්නේ ඒක වටේට කරකවලා උඩට ඇදලා ගන්න ඕනේ කියන සංසිද්ධිය. මේක ඔයාලට මේ කියන්නේ මේක මේ ඔයගොල්ලෝ සැටිස්ෆයි වෙනකම් මේ කුණු දූවිලි ඉවත් වුණා කියලා මේක කරන්න. දැන් මේ තියෙන ඒ වගේ මේ ගත්ත මේ දූවිලි වැලි තියෙන කොටසක් මේ කළු පාටට පේන්නේ ඔයාලට ඒක. ඒ වගේ මම ගත්ත ටිකක්. දැන් ඊට පස්සේ මේ වැඩේ ඉවරලා මේක හොඳට සෝදලා පවිත්‍ර කරලා ඉවරලා දැන් මේක මම මේ තියෙන්නේ කිලෝමීටර් 20ක් විතරින් පස්සේ ධාවනය කරලා දැන් ඔයාලට පේනවා ඇති මේකේ කිසිම ලීක් එකක්වත් ඔයිල් ටිකක්වත් කිසිම පොඩ්ඩක්වත් පේන්නේ නැහැ කිසිම දෙයක්. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම 100% සාර්ථක වෙලා තියෙනවා. දැන් මේකට කලින් වතාවලත් මේක කරලා සාර්ථක වෙච්ච නිසා තමයි මම මේක ඔයාලට පෙන්නන්නේ. ඉතින් මේකට බය වෙන්න එපා කරලා බලන්න. දැන් මේ වගේ තියෙනවා. දැන් මේ තියෙන කිලෝමීටර් 20ක් පමණ මේ වැඩෙන් පස්සේ ධාවනය කරපු බයික් එකයි. මේකේ කිසිම තැනක ඔයාලට පේන්නේ නැහැ ඔය තියෙනවා. එහෙනම් ඔයාලට කොහොම ස්තුතියි ඔයාලත් උත්සාහ කරලා බලන්න මේ වැඩේ.